අයිබෝවන් කාලින ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 හරිතේ හරියට කියන සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මේ මම වත්සලා හෙට්ටි මුල්ල ප්‍රථමයෙන් පුවත් සිරස්තල මෑතකදී සිදු වූ වැඩිම කොරෝනා මරණ ඊයේ දිනේ මරණ 74ක් මියගිය පිරිස අතර පිරිමි 48ක් කාන්තාවන් 26ක් කොවිඩ් රෝගීන්ගෙන් ඇතම් රෝහල් පිරි ඉතිරියයි ඇමති මහින්දානන්දට කොවිඩ් උදය ගම්මන්පිල ස්වයන් නිරෝධායනයේට සංචරණය සීමා කරන්න තත්ත්වය භයානකයි ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය කියයි පොහොරත් රිවර්ස් කරයිද රසායනික පොහොර අවශ්‍ය නම් ගෙන්වන බව රජය කියයි ගුරු විදුහල්පති සාකච්ඡා අසාර්ථකයි වර්ජිනේ දිගටම වැටු විෂමතාවලට විසඳුම් ඊළඟ අයවෙන් ඊළඟ අයවෙන් රාජ්‍ය සේවයටම සුබ පණිවිඩයක් ගුරු වෘත්තීය සංගම් අවසන් සටනට සූදානම් අන්තරේ පාර්ලිමේන්තු වටරවුමේ වටරවුම උණුසුම් කොතලාවලට කොතලාවල දෙමාපියන් හොඳ කියයි මීගොඩ අනුතුරින් බිලින්දෙකු ඇතුළු තිදෙනෙක් ජීවිතක්ෂයට ඉශාලිනීගේ බිත්තියේ ලිව්වේ කවුද ප්‍රථමයෙන් දේශීය පුවත් අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතාට කොවිඩ් 19 වෛරසය ආසාදිනේ වී තිබෙනවා මේ අතර ඊයේ දින සිදු වූ තවත් කොවිඩ් මරණ 74ක් පිළිබඳ තොරතුරු සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් අද තහවුරු කළා කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතාට කොවිඩ් 19 වෛරසය ආසාදිනේ වී තිබෙනවා අද සිදු කළ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවකදී මේ බව තහවුරු වී ඇති බවයි වාර්තා වුණේ මේ අතර ලබන සිකුරාදා වනතුරු බලශක්ති අමාත්‍යාංශයේ වසා තමන බව අමාත්‍ය උදේ ගම්මන්පිල මහතා ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් ප්‍රකාශ කළා මීට හේතු වී ඇත්තේ අමාත්‍යවරයාගේ කාර්යාලයේ නිලධාරීන් රැසකට කොරෝනා වෛරසය ආසාදිනේ වී තිබීමයි මේ පිළිබඳ සිදු කළ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවේදී තමන්ට වෛරසය ආසාදිනේ වී නොමැති බවත් නමුත් ආරක්ෂිත පියවරක් ලෙස තමද ස්වයං නිරෝධායනයට යොමු වන බවයි අමාත්‍ය උදේ ගම්මන්පිල මහතා සඳහන් කළේ මේ අතර කොවිඩ් රෝගීන් හේතුවෙන් රාගම ශික්ෂණ රෝහලේ ඇඳන් දහරිතාව ඉක්මවා යාම හේතුවෙන් ඊයේ වන විට රෝගීන් විවිධ ස්ථානවල තබා ප්‍රතිකාර කරන අයුරු මෙලෙස දැකගත හැකි වුණා මේ කොළඹ රිච්වේ ආරය ළමරෝහලේ පවතින තත්ත්වයයි මේ අතර ඊයේ දින වාර්තා වූ තවත් කොවිඩ් මරණ 74ක් පිළිබඳ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා අද පස්වරුවේ තහවුරු කිරීමත් සමග මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 4645ක් දක්වා ඉහළ ගියා ඇස්ට්‍රසෙනිකා දෙවන එන්නත් මාත්‍රාව ලබා දීම සඳහා ශ්‍රී ලංකා යුද්ධ හමුදාව දිවාරය නොබලා වෙහෙසෙන අයුරු දැක ගන්නට පුළුවන් පැය 24 පුරාම දියතු වෙන පරිශ්‍රය සහ විහාර මහදේවී උද්‍යානයේ ඉතා සාර්ථක එන්නත් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වෙනවා විහාර මහදේවී උද්‍යානයට ඊයේ රාත්‍රියේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාද පැමිණියා මේ අවස්ථාවට යුද හමුදාපති ජෙනරල් ශවෙන්ද්‍ර සිල්වාද එක්වුණා යුද හමුදාව විසින් මේ කරගෙන යන කාර්යවලට අපි බොහොම ස්තුතිවන්ත වෙනවා ජනතාව රැස් කකා දඟලන්න අවශ්‍යතාවයක් නැහැ ඉතාමත් හොඳින් සංවිධානය කරලා තිනවා යුද හමුදා මහත්වරු හොඳට වැඩේ කරගෙන යනවා සෙනගත් නැහැ මේ වෙලාවේ ආවා ගැහුවා ගියා ඒක හොඳම වැඩක් මේ අතර විදේශ ගතවන ශිෂ්‍යයින්ට එම රටවල් නම් කරන එන්නත ලබා දීමට රජය තීරණය කර තිබෙනවා. අදාළ රට පිළිගන්නා වැක්සිනේෂන් එකක් එන්නතක් ලබා දෙන්නටත් කටයුතු කරන එකට ලියාපදිංචි ක්‍රමවේදයක් තිබෙනවා. විවිධ රටවලට යන පුද්ගලයින්ට අදාළ වීසා බලපත්‍ර සහ තමුන්ගේ ගමන් බලපත්‍ර පෙන්වීමෙන් පසුව ඒ පහසුකම් ලබා ගන්නට හැකියාව ලබා දීලා තිබෙනවා. රෝගීන් වැඩිවීමේ ප්‍රවණතාවය ඉතාමත්ම අධිකයි. ඒක මතමයි පිසුමාන දෙකකට ඉස්සෙල්ලා කල් තියලා දැනුවත් කරේ. දැන් මේ නැග්ම පටන් ගත්තා කියන එක මොකද අපේ ඊළඟ සුමාන දෙක දැනටම තීරණය වෙලා ඉවරයි. මේ සමාජයේ අපි යන සෙනග අතර මේ රෝගය තියෙනවා. ඒක නිසායි අපි පරිස්සම් වෙන්න කියලා කියන්නේ. ඉතින් මේ දවස්වල ගමනාගමනයේ කියන එක ගැන සම්පූර්ණයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන. රෝගය මේ ගොඩාක් පිරිච්ච බස්වලින් නම් බෝ වෙනවා. මේ සියල්ල අතර රෝහල් කනිෂ්ඨ සේවක කාර්ය මණ්ඩලය අද අසනීප නිවාඩු වාර්තා කළා. රජයේ නිකුත් කර ඇති චක්‍රලේඛයක් සහ තවත් ඉල්ලීම් කිහිපයක් මුල් කරගෙන මෙනි අසනීප නිවාඩු වෘත්තීය ක්‍රියාමාර්ග
කාර්යය ආරම්භ කර ඇත්තේ. නමුත් කොවිඩ් සේවා පවත්වාගෙන යාම සඳහා ඔවුන් සිය සහය ලබා දී තිබෙනවා. අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී අදහස් දැක්වූ පූජ්‍ය ටැම්පිටියේ සුගතානන්ද හිමි. අසිනිපිනවාඩු වාර්තා කිරීම පස්වෙනිදා උදෑසන 6:30 දක්වා පවත්වාගෙන යන්න අපි මේ වෙනකොට තීරණය කරලා තියෙනවා. අද රෝහල් 60යි. හැබැයි ඉස්සරහට හමුදාවෙන් 50,000ක් එහෙනම් වෙන් කරන්න බලාගෙන ඉන්න රෝහල්වල වැඩ කරන්න අපි හිතනවා. ඒ අපේ කනිෂ්ඨ කාර්ය මණ්ඩලයට අදාළව අනිකුත් කැටගරි වලට අදාළව සැලකුවොත් එහෙම මේක ලක්ෂ ගාණක් වෙනවා. ඒ නිසා ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට කියනවා සවෙන්ද්‍රට පණිවිඩයක් දෙන්න කියලා. ලක්ෂ 2-3ක් විතර එහෙමනම් මේ රෝහල් වලට ගේන්න ගෙනල්ලා මේක කරන් යන්න පුළුවන් කියලා හිතනවා නම් ඒ පණිවිඩය දීලා තියන්න. කොතලාවල පනතට අදාළ සියලු අයගේ අදහස් විමසා සංශෝධන සිදු කිරීමට රජය සූදානම් බව කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවට එක්වෙමින් අමාත්‍ය රමේෂ් පතිරණ මහතා ප්‍රකාශ කළා. මේ අතර කොතලාවල පනතට විරෝධය පා අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලය පාර්ලිමේන්තුව ඉදිරිපිටදී උද්ඝෝෂණයේ නිරත වුණා. එහිදී ඇති වූයේ උණුසුම් තත්වයක්. කොතලාවල විශ්වවිද්‍යාල පනත හකුලා ගන්නා ලෙස රජයට බරපතල විරෝධයක් එල්ල වෙමින් පවතිනවා. ගුරු විදුහල්පති ශිෂ්‍ය ප්‍රජාව සේම විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ද ඉගැන්වීම් කටයුතු වර්ජනය කළා. අද පැවති කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී මේ පිළිබඳව අදහස් දැක්වූ අමාත්‍ය රමේෂ් පතිරණ මහතා මේ හා සම්බන්ධ මතවාදයන් සියල්ලට ප්‍රජාතන්ත්‍රවාදයේ ගරු කරන මහජන මතයට ගරු කරන ආණ්ඩුවක් හැටියට අපි අහුම්කන් දෙනවා. කළ යුතු සංශෝධන තිබෙනවා නම් ඒ සියලුම සංශෝධන ඉදිරියට ගෙන එන්නට ජනාධිපතිතුමා පොරොන්දු වෙලා තිබෙනවා. ඒ පිළිබඳ ඉතාම ඵලදායි සහ විධිමත් සාකච්ඡාවක් සිදු වෙනවා. අවශ්‍ය සංශෝධන සිදු කරනවා. මේ අතර කොතලාවල විශ්වවිද්‍යාලයේ දෙමාපිය එකමුතුව අද ප්‍රවෘත්ති සාකච්ඡාවක් පවත්වනු ලැබුවා. නායකත්වය ඒ වගේම සාමූහික වගකීම කොහොමද අනිතාත්මක වැඩ කරන්නේ සමාජ ආචාර ධර්ම මෙතනදී මම ආඩම්බර වෙනවා. ඉතින් මේ විශ්වවිද්‍යාලයේදී පෞරුෂත්ව වර්ධනය කියන එක උපරිමයෙන්ම සිදු වෙනවා කියලා කියන්න පුළුවන්. මේ අතර හිටපු අධ්‍යාපන අමාත්‍ය අකිල විරාජකාරියව සම්මහතා පවසන්නේ අධ්‍යාපනය හමුදාකරණයට ලක් කිරීමට විරුද්ධ බවයි. මේ රටේ අධ්‍යාපනය හමුදාකරණයට ලක් වෙන්න බෑ. අපි හරි කවුරු හරි ක්ෂේත්‍රයක හමුදාවෙ හිටියා කියලා මේ හැමදේම හමුදා ඇසින් බලන්න පුළුවන්කමක් නෑ. කොතලාවල පනත හකුලා ගන්නා ලෙස ඉල්ලමින් රාජගිරි ආයුර්වේද වටරවුමේ සිට පාර්ලිමේන්තුව දක්වා අද දැවැන්ත විරෝධතා පෙළපාලියක් ක්‍රියාත්මක වුණා. වහන්න බෑ කියපු සයිටම් එක වහලා පෙන්නපු සතන් කරන බලවේග ඉන්න පුළුල්තම ව්‍යාපාරයේ මේ ඇවිල්ලා ඉන්නේ. ඒ නිසා අපිට මේ කොතලාවල පනත කියලා කියන්නේ මහ ලොකු කජ්ජක් නෙමෙයි. ඒ නිසා මේක අපි පරාජය කරනවා. මිලිටරිකරණය කියන සංස්කෘතිය අපි කිසිසේත් අනුමත කරන්නේ නැත. ඒ වගේම පීඩාකාරී මිලිටරි සංස්කෘතිය සිවිල් ජනතාවගේ අධ්‍යාපනය සඳහා මේ උදවිය පාවිච්චි කරන්න යනවා නම් අපි ඒට සාමුලින්ම විරුද්ධයි. ගුරු විදුහල්පති වෘත්තීය සංගම් සහ අධ්‍යාපන අමාත්‍ය ජී.එල්. පෙරස් මහතා අතර සාකච්ඡා අසාර්ථක වූ බව වාර්තා වනවා. ඒ අනුව ගුරු විදුහල්පති වර්ජනය තවදුරටත් ක්‍රියාත්මක කරන බවයි එම සංගම් පවසන්නේ. වසර 20ක් පුරා විසඳුම් ලබා දී නැති ගුරු විදුහල්පති වැටුප් ප්‍රශ්නය මුල් කරගෙන ගුරුවරුන් විරෝධතා ආරම්භ කළා. එහි මුල් පියවර වූයේ ඔන්ලයින් අධ්‍යාපනය වර්ජනය කිරීමයි. ගුරු විදුහල්පති වර්ජනයට අදට දින 23ක්. රාජ්‍ය සේවකීන් ඊයේ කැඳවා තිබුණත් ගුරුවරුන් සේවයට වාර්තා කළේ නැහැ. ඒතොර අපි බලාපොරොත්තු වෙනවා අය වැය ලේඛනයේ ඉදිරිපත් කරන විට සමස්ත රාජ්‍ය සේවය ගැන හිතලා සුදුසු පියවර ගැනීමට. අද කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී අමාත්‍ය කෙහෙළිය රඹුක්වැල්ල මහතාද මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. වර්තමානයේ ගත්ත තීන්දුව තමයි මේ ප්‍රතිපත්තිමය වශයෙන් පිළිගන්නවා මේ සම්බන්ධව කටයුතු කළ යුතුයි කියලා. හැබැයි ඒ වැඩපිළිවෙල අයවැයත් සමග අනිකුත් රජයේ සේවකයන්ගේ මැටුප් සම්බන්ධව සහ ජීවන වියදම් සම්බන්ධව ගන්නා තීන්දුවලට සමාන්තරව කිරීමට අවසාන වශයෙන් අපි තීන්දුවක් කරන් තියෙනවා.
මේ අතර අමාත්‍ය ජීඑල් පීරිස් මහතා සහ ලංකා ගුරු සංගමය අතර අද පස්වරුවේ පැවති සාකච්ඡා අසාර්ථක වූ බව ලංකා ගුරු සංගමය ප්‍රකාශ කළා. අද මේ සාකච්ඡාවේදී අධ්‍යාපන අමාත්‍යාංශයට කිසිදු ස්ථාවරයක් නැහැ මොකද්ද කරන්න කියලා. අපේ අරගලය අනිවාර්යයෙන්ම පෙරට යනවා. අපි සමස්ත ගුරුවරුන්ගෙම ඉල්ලන් ඉන්නවා ශක්තිමත්ව මේ අරගලේ ඉන්න කියලා. මේ ගත වෙන්නේ කැබිනට් මණ්ඩල 3 වෙනි එක. මේ 3 වෙනි කැබිනට් එක තව 4 වෙනි එකටත් මේ ප්‍රශ්නේ කල් දානවා නම් ඊටාම පැහැදිලි ආණ්ඩුවට සත්භාවයෙන් මේ ප්‍රශ්නේ විසඳන්න ගොමනාවක් නැහැ කියන එක තමයි දැන් පෙනියන්. අපේ ඍජු ඇහුවා හෙට දවසේ මේ දැවෙන කකරන ප්‍රශ්නෙට වෘත්තීය ක්‍රියාමාර්ගයේදී යෙදিলা සිටින මේ ගුරු සහ විදුහල්පතිවරුන්ට දෙන්නා වූ පිළිතුරු මොකක්ද කියලා. අධ්‍යාපන ඇමතිවරයාත් අනිකුත් ඇමතිවරුත් නිරුත්තර වුණා. අපි පහදලිව කිව්වා අධ්‍යාපන ඇමතිවරයාට අප්පාච වෙන්න නැතුන් ලැජ්ජ වෙන්න නැතුව Taman දුන්නු පොරොන්දු ඉෂ්ට කරන්න කියන දැඩි ඉල්ලීම මේ රජයට තර්ජනය කළා කියනවා. පුළුවන් නම් මේකට උත්තර දෙන්න. හෙට දවසේ සිට මහනුවර නගරයේ සිට නගරයක් නගරයක් පාසා පසු කරමින් මේ රටේ මුළුමහත් ජනතාවගේම අස්සන් ඒක රාශී කරගනිමින් අපි 9 වෙනිදා දිනයට දින 6ක් මුළුල්ලේ සාධාරණ අපේ ගැටලුවට විසඳුම ඉල්ලමින් දසලක්ෂයක පෙස්සමක් සමග අපි හෙට දවසේ සිට ආරම්භ කරන පහගමන අපි බොරුවට මේ තීන්දුව දෙන්නේ නැතුව හුරතල් වෙන ආණ්ඩුවට අපි තරුවිසික් කරන ක්‍රියාවලියක අපි වෘත්ති අරගලයක නියර්ථ වෙන බව අපි සඳහන් කරා. මේ අතර තමාට සමාජ මාධ්‍ය ඔස්සේ අපහාස සිදු කරන්නන්ට එරෙහිව ශ්‍රී ලංකා පොදුජන අධ්‍යාපන සේවා සංගමේ සභාපතිනි වසන්තා හඳපාන්ගොඩ අද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ගියා. ගොවියන්ට පුරුදු රසායනික පොහොර අතහැර කාබනික පොහොර වෙත මාරුවීමට රජය උත්සාහ දරමින් සිටිනවා. එහි ප්‍රතිඵලයක් ලෙස රසායනික පොහොර ආනයනය තහනම් කෙරුණා. ඒ සමගම රට පුරා ඇති වූ පොහොර හිඟය පදනම් කරගෙන ගොවීන් උද්ඝෝෂණ ඇති වුණා. රජය නිකුත් කළ නව ගැසට් පත්‍රයේ කාබනික පොහොර වෙනත් රටවලින් ගෙන ඒමට අවසර දී තිබෙනවා. මෙය රසායනික පොහොර ආනයන තහනම් රිවර්ස් කිරීමක්ද. සංගටක කිහිපයක් අඩංගු පොහොර වර්ග ශ්‍රී ලංකාවට ආනයනය කිරීම සඳහා අවසර ලබා දෙමින් ආනයන අපනයන පාලන දෙපාර්තමේන්තුව විසින් ගැසට් පත්‍රයක් යොමු කර තිබෙනවා. අප මේ පිළිබඳව කළ විමසීමකදී ආනයන අපනයන පාලන දෙපාර්තමේන්තුවේ ඉහළ නිලධාරියෙකු ප්‍රකාශ කර සිටියේ බලපත්‍ර මත එසෙත් නැතිනම් ලයිසන් එකක් මත සංගටක කිහිපයක් අඩංගු පොහොර ආනයනය කිරීම සඳහා අවසර ලබා දෙමින් ගැසට් පත්‍රයක් නිකුත් කර ඇති බවයි. කෘෂිකර්ම අමාත්‍යාංශයේ සහ පොහොර ලේකම් කාර්යාලයේ අනුමැතිය මත අදාළ බලපත්‍රය නිකුත් කෙරෙන බවද ආනයන අපනයන පාලන දෙපාර්තමේන්තුව අවධාරණය කළා. අදාළ ඉහළ නිලධාරියා සියත ප්‍රවෘත්තිංශය සමග වැඩිදුරටත් ප්‍රකාශ කර සිටියේ මේ අවසරයේ ලබා දී ඇත්තේ කාබනික පොහොර සඳහා පමණක් බවයි. කෙසේ වෙතත් අද දින පාර්ලිමේන්තුවේදී විපක්ෂය දැඩි ලෙස චෝදනා එල්ල කර සිටියේ ආණ්ඩුව විසින් පොහොර ගැසට් රිවර්ස් කරගනිමින් රසායනික පොහොර ආනයනය කිරීම සඳහා මෙම ගැසට් පත්‍රය හරහා පියවරගෙන ඇති බවටයි. බැසිල් රාජපක්ෂ මහතුමාගේ අස්සනෙන් ඊයේ නිවේදනයක් නිකුත් කරලා තියෙනවා සියලු බැංකුවල සියලු ප්‍රධාන විධායක නිලධාරීන්ට. මේක කියනවා මෙතේ තහනම් කරලා තිබූ නොයෙකුත් රසායනික පොහොර ආනයනය කිරීම අගෝස්තු පළවෙනිදා ඉඳලා ඉවත් කරලා තියෙනවා කියලා. ඒ වෙනුවට එය ලයිසන් එකක් යටතේ ගේන්න පුළුවන් කියලා. එතකොට මේක ඉංග්‍රීසියෙන් විතරයි තියෙන්නේ, සිංහල එකක් නෑ. ඉතාමත්ම පැහැදිලිව කියනවා නයිට්‍රජන්, ෆොස්ෆරස් සහ පොටෑසියම් වැනි මූලද්‍රව්‍යයන්ගෙන් දෙවර්ගයක් තුන් වර්ගයක් අඩංගු ඛනිජ මෙහෝ රසායනික පොහොර වර්ග. හරි. ඒවා මේ තහනම් කරලා තිබිච්ච ලයිස්තුවෙන් එළියට අරගෙන ගියා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතුමා දිගින් දිගටම කිව්වා මම මේක කිසිසේත්ම රිවර්ස් කරන්නේ නැහැ. නෑ, රසායනික පොහොර අපි අවශ්‍ය වුණොත් වෙනස් කරනවා. අපි අවශ්‍ය වුණොත් ඉස්සරහට වෙනස් කරනවා. අවශ්‍ය වුණොත් අවශ්‍යතාවයේ පරිදි. නෑ නෑ, ඒ වෙනස් කරන්න ඒක තමයි මේ ඔබතුමාට කියන්නේ. මේ වචනයක් කිව්වොත් මේ සදාකාලිකව අපි හැමතැනම එක විදිහට යනවා නෙවෙයි. ඒක තමයි කලමනාකරණය. මං හිතන්නේ ඒක තේරුම් අරන් වෙන්න ඇති අපේ අධිකාරු ජනාධිපතිතුමා එතුමාම කිව්ව කවදාකවත් මේක ආපහු ගන්න නැහැ කියලා. රසායනික පොහොර ආනයනය කිරීම සඳහා නැවතත් කැසට් පත්‍රයක් නිකුත් කරලා තියෙන්නේ. රසායනික පොහොර නිසා වග්ගඩු නරක් වෙලා ජනතාව මේනවා කියලා ඉතාම කිඹුල් කඳුළු හිටපු ආණ්ඩුව දැන් ඒ ගැසට් එක රිවර්ස් කරලා නැවත ගැසට් එකක් රසායනික පොහොර ගේන්න ගැසට් එකක් ගහලා තියෙනවා. ඉතින් දැන් විපක්ෂය කියන මම නම් දන්නේ නැහැ රසායනික පොහොර ගේන තීන්දුවක් ගත්තද නැද්ද කියලා. ඒක ආණ්ඩුවේ තීරණයක්. අක්කර ලක්ෂ 60ක් තියෙන රටේ අපේ රටේ ආහාර ප්‍රශ්නයක් තියෙනවා කියලා කියනවනම් ඒක අපේ පාලකයන්ගේ
අදූරදර්ශී අඥාන ආත්මార్థකාමී භවයේ ප්‍රතිඵලයක් නිසා මේ රටේ ප්‍රශ්නයක් නෙවෙයි ඒක. 2005 5000ක් වෙච්ච පිළිකා රෝගීන්ගේ ප්‍රමාණය අද 26000ක් කියලා දිනන. අද ලක්ෂයකට වැඩි වහුගොඩු රෝගී. මේකේ බහුතරයක් සාධක තියෙන්නේ අපි ගෙනාපු රසායනික පොහොර මත බව, උග්‍ර විස නිසා බව ඉතා පැහැදිලිව ලෝක සෞඛ්‍ය සංවිධානයේ පවාර්තා ඉදිරිපත් කළා තියෙනවා. මේ රසායනික යෙදුම් නතර කිරීම කඩමුඩිය ගත්ත තීන්දුව අපේ රටේ මුළු නිෂ්පාදනයටම බලපෑමක් ඇති කරමින් තිබෙනවා. මම දන්නවා චමර රාජපක්ෂ ඔබතුමා වගා කරන ගොවිය මහ කන්නේ නිසි පරිදි යෙදුම් ලැබුණ නැත්නම් වගා කරන්න පුළුවන්ද? ඔබතුමා කියන්නේ ඔබතුමා මෙතන කියන්න බැරි නම් මල්ලිට ගිහිල්ලා කියන්න මේ විකාරය. මම යෝජනා කරන්නේ ඒක මල්ලිට ගිහිල්ලා කියන්න. අනිවාර්යයෙන්ම ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා මේ තීන්දුව අනිවාර්යයෙන්ම ආපහු අකුලනවා පරණ වගේ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද පෙරවරුවේ අකුරේගොඩ යුද්ධ හමුදා මූලස්ථානයේ නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. යුද හමුදා මූලස්ථාන පරිශ්‍රය වෙත පැමිණි ජනාධිපතිවරයා ආරක්ෂක මණ්ඩලික ප්‍රධානී යුද හමුදාපති ජෙනරල් ශවීන්ද්‍ර සිල්වා මහතා විසින් පිළිගනු ලැබුවා. ජනාධිපතිවරයා වෙත මෙහිදී විශේෂ හමුදා උත්තමාචාර්යක්ද පිළිගන්වනු ලැබුවා. එන අනතුරුව මේජර් ජෙනරල් නිශාන්ත මානගේ මහතා විසින් ගුවන් සංග්‍රාමික බලසේනාවේ ඉදිරි සැලසුම් ජනාධිපතිවරයා හමුවේ පැහැදිලි කළා. එම තොරතුරු ඇතුළත් ග්‍රන්ථය සහ ජනාධිපතිවරයාගේ චාරිකාව සම්ප්‍රදාන් කරමින් සමුරුතිලින ප්‍රධානී කිරීමක් හමුදාපතිවරයා විසින් සිදු කර තිබෙනවා. ගුවන් සංග්‍රාමික බලසේනාවේ විද්‍යුත් ග්‍රන්ථය අන්තර්ජාලයට එක් කළ ජනාධිපතිවරයා යුද හමුදා මූලස්ථානයේ ක්‍රියාන්විත මෙහෙයුම් මැදිරියද විවෘත කරනු ලැබුවා. කෞතුකගාරය ඇතුළු යුද හමුදා පරිශ්‍රය ස්ථාන රැසක් මෙහිදී ජනාධිපතිවරයාගේ නිරීක්ෂණයට ලක් වුණා. ජ්‍යෙෂ්ඨ මාණ්ඩලික ප්‍රධානීන් සමූහ චාරූපයකට පෙනී සිටීමෙන් පසුව ජනාධිපතිවරයා විශේෂ අමුත්තන්ගේ පොතේ සමුරු සටහනක්ද තමනු ලැබුවා. මෙය ගිය ඉශාලිනී දැරියගේ කාමරයේ ඉංග්‍රීසි අකුරෙන් ඇය තැබුවේ යැයි විශ්වාස කරන සටහනක් පිළිබඳ වාර්තා වනවා. ඉශාලිනීගේ සොහොයුරා දුරකථනය ඔස්සේ සඳහන් කළේ තම නැගණියට ඉංග්‍රීසි භාෂාව පිළිබඳ එතරම් දැනුමක් නැති බවයි. පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදවුදීන්ගේ නිවසේ මෙහෙකාර සේවයේ නිරතව සිටියදී පිලිස්සි ජීවිතක්ෂයට පත් වූ ඉශාලිනී චූඩ්දරියගේ මරණය සම්බන්ධයෙන් පරීක්ෂණ සිදු කරන පොලිස් විශේෂ කණ්ඩායම් මෙවන විට අදාළ සිද්ධිය සම්බන්ධයෙන් තොරතුරු රැසක් අනාවරණය කරගෙන තිබෙනවා. විමර්ශන නිලධාරීන් විසින් වැඩිදුර විමර්ශන සිදු කිරීමේදී දැරිය එම නිවසේ නවාතැන්ගෙන සිටි කාමරේ බිත්තියක් මත ලියා තිබූ යම් වැකියක් පිළිබඳව අවධානය යොමු කර තිබෙනවා. ඉංග්‍රීසි අකුරුවලින් දෙමළ භාෂාවෙන් සටහන් කර ඇති මෙම වැකියේ සඳහන් වුණේ ඒන් සෞඛ්‍ය කාරණම් යනුවෙන් සාමාන්‍ය ආකාරයට මෙහි සිංහල තේරුම වන්නේ මරණයට හේතුව කුමක්ද යන්න පිළිබඳව. මේ සම්බන්ධයෙන් රජයේ රසපරීක්ෂක දෙපාර්තමේන්තුව වෙත දැන්වීමෙන් අනතුරුව රසපරීක්ෂක දෙපාර්තමේන්තුවේ අත්අකුරු පිළිබඳ විශේෂඥයින් එම ස්ථානයට පැමිණ එම බිත්තියේ ඇති වැකිය පිළිබඳව පරීක්ෂණ සිදු කරනු ලැබුවා. දැරිය පාසල් යන කාලයේදී භාවිතා කළ පොත්පත් විමර්ශන නිලධාරීන් විසින් සොයාගෙන තිබෙනවා. ඒ අනුව මෙම වැකිය ඇය විසින්ම ලියන ලද්දක්දැයි සනාථ කර ගැනීම සඳහා එම පොත්පත් සමග අදාළ ස්ථානයේ ඡායාරූපත් රසපරීක්ෂක දෙපාර්තමේන්තුවේ විශේෂඥයින් විසින් ලබාගත් යම් යම් නිදර්ශකත් සමග ගැළපෙන්නේදයි පරීක්ෂා කිරීමට රසපරීක්ෂක දෙපාර්තමේන්තුව වෙත යැවීමට නියමිතව තිබෙනවා. ඉශාලිනී දැරිය අවිස්සාවෙල්ල පුවක්පිටිය දමිළ මහවිද්‍යාලයෙන් අධ්‍යාපනය හදාරා ඇති අතර ඇය හත්වන ශ්‍රේණියතේ අධ්‍යාපනය ලබා ඇති බවයි ඇගේ ඥාතීන් පවසන්නේ. මේ අතර සිය නැගණිය ඉංග්‍රීසි දැනුමක් හෝ නොමැති බවයි ඉශාලිනීගේ සහෝදරයා පවසන්නේ. නංගී සාමාන්‍ය ඉංග්‍රීසි අකුරු ලියන්න පුළුවන්ද නංගීට හොඳට? බලාගෙන ලියන්න පුළුවන් සර්. බලාගෙන ලියන්න. ඒත් තනියෙන් ඔව්. තනියෙන් ලියන්න බෑනේ. බෑ සර්. ඒ කියන්නේ මොනව හරි අකුරක් දිහා බලාගෙන ලියන්න පුළුවන් නේ? ඔව් සර්. නංගී ඉගෙන ගත්තේ කී වෙනකන්ද? 7 වෙනකන්. කොහෙද ඉස්කෝලේ ගියේ? අවිස්සාවෙල්ල. නංගීගේ පොත්පත් ඉස්කෝලේ ඉගෙන ගත්ත පොත්පත් එහෙම මුකුත් තියෙනවද සූර්යා ගෙදර? සර් ඒ ටික මේ පොලිසියෙන් අරන් ගියා සර්. කොයි පොලිසියෙන්ද? අර කොළඹ ඉඳලා ආපු කට්ටිය. තාවකු කාරණම් කියලා ඉංග්‍රීසියෙන් ලියලා බිත්තියේ ලියලා තිබුණා කියලා පොලිසියෙන් හොයාගෙන තියෙනවා. ඔයා කියන්නේ උකොට නංගීට ඉංග්‍රීසි ලියන්න බෑ කියලාද? ඔව් සර් බලාගෙන නම් ලියන්න පුළුවන්. හිතලා එහෙම අකුරු ගලපලා ලියන්න බැරිද? නෑ මං ගන්න තරමට එහෙම නංගී ලියලා නෑ ඒකයි.
මේ අතර විශේෂ කණ්ඩායමක් විසින් ඉශාලනී දැරියගේ දේහය සම්බන්ධයෙන් සිදු කරන ලද දෙවන පශ්චාත් මරණ පරීක්ෂණය පිළිබඳ අවසන් වාර්තාව මේ වන විට සැකසෙමින් පවතින අතර අදාළ වාර්තාව අධිකරණය වෙත ඉදිරිපත් කිරීමට නියමිතයි. ඉශාලනීගේ සිද්ධිය සම්බන්ධයෙන් මේ වන විට රිෂාඩ් බදියුදීන්ගේ බිරිඳ, ඇගේ සහෝදරයා සහ පියා මෙන්ම දැරිය ගෙනවිත් බහර දුන් තැරැව්කරු එළමෙන නමවනදා දක්වා ආරක්ෂිත බන්ධනාගාරගත කර ඇති අතර සිද්ධියට අදාළ නඩුව යළි එළමෙන නමවනදා කැඳවීමට නියමිතයි. මේ අතර අදත් ඉශාලනී දැරියට සාධාරණයේ ඉල්ලා විරෝධතා පැවැත්වුණා. එයාගේ කාමරයක ඇතුළේ ඉංග්‍රීසි වක්‍රයෙන් ලියලා තිනවා මං මැරණ එක මම තමයි ඒක බාරගන්න කියලා ඒක ලියලා තිනවා. එක්කෙනෙක් මැරනවා නම් එයාගේ හරි භාෂාවෙන් ලියනවාද එහෙම නැත්නම් දන්නේ නැති භාෂාවෙන් ලියනවාද මීට පෙරත් ඔය කාමරේට කට්ටිය ගිහිලා ඇතිනේ. එතකොට ලියලා තියෙන්නේ නැති කියා ස්පොට් එකලා තිබ්බේ. මේ වාගේ බොරු චෝදනාව දාලා ප්‍රශ්නේ මැනවතන් වලට ගෙන යන්න එපා. ඉශාලනී දැරියගේ මේ යාම සම්බන්ධයෙන් දේශපාලනඥයින් පළ කළ අදහස් කිහිපයක් දැන් අණ්ඩුව පැත්තෙන් නීතිය ක්‍රියාත්මකින් පවතින රිෂාඩ් බදුරුදීන් මැතිතුමා ඉන්නේ චම්පක රණවකත් ඉන්නා වූ සමගි ජන බලවේගය කියන දේශපාලන කණ්ඩායමේ. සමගි ජන බලවේගයේ පැත්තෙන් රිෂාඩ් බදුරුදීන්ට ගත්ත ඇක්ෂන් එක මොකද්ද? අඩු ගන්න රිෂාඩ් බදුරුදීන්ගේ පක්ෂ සමාජයත් බදුරුදීන් අමාත්‍යවරයාගේ සිද්ධියේදී අපි පැහැදිලිවම කියන්නේ එයා අපේද එයා අපේ නෙමෙයිද ඒක නෙමෙයි අදාළත්වේ. මේ රටේ නීතිය අපේ අයටත් එක වෙන්න ඕනේ, ඒගොල්ලන්ගේ අයටත් එක වෙන්න. අපි කියන්නේ හැකී ඉක්මනින් මේ පරීක්ෂණ කරලා තීන්දුවක් දෙන්න. එහෙමයි, අපි එක්සත් ජාතික පක්ෂයේ විදිහට කවුරු හෝ වැරද්දක් කරලා තියෙනවා නම් කිසිම ભેදකින් තොරව දඬුවම් දෙන්න ඕනේ. ඔබට මතක ඇති මේ අපි අපේ ආණ්ඩු කාලේ විවිධ චෝදනා විවිධ දේවල් වලට ලක් වෙච්චා ඉන්නවා. අපි බලෙන් ඒක ගිහිල්ලා අධිකරණයේ සෙට් කරලා ඉවරලා අධිකරණයෙන් දඬුවම් දුන්නේත් නැහැ. ඒ වගේම අපි හිතාමතා වැඩිපුර දෙන්න හැදුවෙත් නැහැ, නිදහස් කරන්න හැදුවෙත් නැහැ. 2020 මහ බැංකු විවාදයට අදාළ පාර්ලිමේන්තුව කල් තැබීමේ විවාදය අද පෙරවරුවේ ආරම්භ වුණා. විවාදයට එක් වූ පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා ප්‍රකාශ කළේ බියගම ඇති මුදල් අච්චු ගණතැනට වත්මන් රජයේ වන්දනාමාන කළ යුතු බවයි. රෝගය දන්නා නමුත් බෙහෙත් දන්නේ නැති ආර්ථික විශේෂඥයින් ගැන මුදල් රාජ්‍ය අමාත්‍ය අජිත් නිවාඩ් කප්‍රාල් මහතා මෙහිදී අදහස් ප්‍රකාශ කළා. දැන් පාර්ලිමේන්තුවේ පළ වූ අදහස්. දැන් තමුන්නාන්සේලා උදේ හවා මල් පූජා කරන්න ඕන තැනක් තිබෙනවා, උදේ හරා වන්දනා කරන්න ඕන තැනක් තිබෙනවා. ඒ වෙන කිසි තැනක් නෙවෙයි බියගම මුදල් අච්චු ගන්න ෆැක්ටරිය. මාස 16ක තුල ට්‍රිලියනක් මුදල් අච්චු ගහලා තිනවා. එකට ඇඟිල්ලෙන් එන්න දේශප්‍රේමිත්වය එළියට පොයින පාලකයෝ මේගොල්ලෝ. රාජ්‍ය දේපළ විකුණන බෝකර සමාගමක් අද අපි ඉදිරිපිට තිබෙනවා. ඒ නිසා මේක අඩඩඩා වින්දුවන්නේ කොයි වෙලාවෙ කොතන මේක තත්ත්වේ පුපුරාවිද කියන සැකයක් මතු වී තිබෙනවා. රැවුලයි කැඳයි දෙකම අපිට මේ බේර ගන්න බෑ. බදු තාප්ප ගහලා ආනායන අඩු කරලා බදු සීමා ඉහළ දාලා යල් පැනපු මතවාදී වල රැඳිලා ඉන්න එක අපේ ආර්ථික ගමනට බාධාවා. ලෙඩේ කිව්වට කිසි විටක සමරක අය ලෙඩේට බෙහෙත් හොයලා නැහැ. බෙහෙත් හොයන්න තේරෙන්නේ නැහැ. කිසිම කෙනෙක් බයක් සැකක් තියාගන්න අවශ්‍ය නැහැ. රටේ අර්බුදයක් ඇති වෙයි කියලා එහෙම බලාපොරොත්තුෙන් ඉන්න අයට ඒ සීනත් නැති වෙලා යනවා. අජිත් නිවන් කබ්‍රාල් මැතිතුමා මහ බැංකුවේ අධිපතිවරයා විදියට අවුරුදු 9ක් හිටියා කියලා බොහොම ආඩම්බරෙන් කිව්වා. ඔබතුමාගේ ආඩම්බරකාර කාලේ මතක් වෙනකොට මතක් වෙන්නේ පම්පින් ඇන් ඩම්පින් කරන්න ගිහිල්ලා කොච්චර අර්ථ සාධක අරමුදලට හානි වුණාද කියන එක. පාසබංගේ යෝජනාව ඉදිරිපත් කරනකොට කියනවා පාඩු ලබන ආයතන තියෙනවා ඒවා වහන්න ඕනේ කියලා. හැබැයි ඒ ආයතනයක් ප්‍රතිවිරගත කරන්න ගියාම කියනවා රාජ්‍ය සම්පත් විකුණන් කරනවා කියලා. මොකද්ද හේතුව? වෙන මොකක්වත් නෙවෙයි, හුවකකම, වෛරය, ඉරිසියාව, ක්‍රෝධය. අපිට හම්බුනේ විල්ලුද, පලසක් උඩ, රෝසමල් යහනාවක් උඩ නෙවෙයි. මේගොල්ලෝ අපිට ආණ්ඩුව දුන්නේ. ජනදායකතුමර මුනේ ඉන්න කවුරුවත් ජීවිතයකට බුල්ටෝ කඩයක් කරලා නැහැ. අද මේ ආණ්ඩුව බුල්ටෝ කඩයක් කරනවා වගේ මේ රට ගෙනියන එක තමයි මෙතන තියෙන ලොකුම ප්‍රශ්නේ කියන එකත් මම මේ අවස්ථාවේ මතක් කරන්න කැමතියි. මහා බැංකුව හරිනම් රටේ ආර්ථිකයට සුක්කානමක් වගේ. අවාසනාවකට අපේ රටේ තියෙන තත්ත්වය මත රෝද කරගෙනපත් පැත්තට තමයි සුක්කානම කරකෙන්නේ. ආණ්ඩුව කියන දේ තමයි මහා බැංකුව කරන්ට යන්නේ. ඇත්තටම නොමල ගෙදරකින් අබෑටයක් හොයාගන්නවා සමානයි අද ලංකාවේ ගෙදරක ඩොලර් නෝට්ටුවක් හොයාගන්න පුළුවන් නම්. අපි වගේ දුප්පත් රටකට ගැලපෙන ආර්ථිකය මොකද්ද කියන එකට ගිය ආණ්ඩුව හරි තීරණයක් ගත්තෙත් නැහැ. මේ ආණ්ඩුව හරි තීරණයක් ගත්තෙත් නැහැ. ඔබතුමාලගේ කාලේ කලියුතු යුතුකම් කොට සිදු කරන්නේ නැතුව මේ අභියෝගාත්මක කාලේ මේ රට පාලනය සම්බන්ධයෙන් ඔබතුමාලා විවේචනය කිරීම සාධාරණ වෙන්නේ නැහැ කියන එක අපි කියන්න ඕනේ. ආණ්ඩු පක්ෂය නියෝජනය කරන මැති ඇමතිවරුන් මොන ආකාරයෙන් සුදුහුණු ගන්න උත්සාහ කරත් මේ ආණ්ඩුව ක්‍රියා කළපු ආකාරය නිසා තමයි මෙවැනි ආර්ථික අර්බුදයකට පත් වෙලා තියෙන්නේ කියන එක අපි පිළිගන්න ඕනේ.
දියව් දියව් වැටුප් දියව් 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 කෝර දියව් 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 තව සහන දියව් කියලා ඕන එකක් දෙන්න පුළුවන් ආණ්ඩුවකට අපිට දෙන්න කියනවා වගේම අනිත් පැත්තෙන් රජයට බල කරනවා ඒ මුදල ජනතාවකින් කූරලා බදු පනවලා දරා ගන්න බැරි කල්ලා ඒ ටික ගන්න කියලා කියන්නේ දැන් රට වටා පුවත් කිහිපයක් කැටියෙන් ගොඩගම පාදුක්ක පර්ණපාරේ මීගොඩ කොස්හේන ප්‍රදේශයේදී ලොරි රථයක් සහ ත්‍රිරෝද රථයක් එකිනෙක ගැටීමෙන් සිදු වූ අනතුරකින් ත්‍රිරෝද රථයේ ගමන් කළ මාස 5ක බිලිඳකු ඇතුළු 3 දිනක මියගොස් තවත් කාන්තාවක් බරපතල තුවාල ලබා රෝහල් ගත කර තිබෙනවා. හැටන් ලෙඳුල ප්‍රදේශයේදී රියානුතුරකට ලක්ව අභාවප්‍රාප්ත ප්‍රවීණ රංගන ශිල්පිනී හයසින්ත් විජේරත්න මහත්මියගේ දේහය අද පෙරවරුවේ වත්තල මාබෝල කට්ටියවත්ත පිහිටි සිය නිවස වෙත රැගෙන එනු ලැබුවා. දේහය පිළිබඳ අවසන් කටයුතු හෙට පස්වරුවේ සිදු කිරීමට නියමිතයි. ඔබට ගයක් රටට හෙටක් ජාතික නිවාස වැඩසටහන යටතේ ගම්පහ දිස්ත්‍රික්කයේ දියුලපිටිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ නව නිවාස ව්‍යාපෘතියක් ජනතා අයිතියට පත් කිරීම පසුගිය දා සිදු කෙරුණා. ඒ ග්‍රාමීය නිවාස ඉදිකිරීම හා ගොඩනැගිලි ද්‍රව්‍ය කර්මාන්ත ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතාගේ ප්‍රධානත්වයෙන් සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. වැඩිදුර තොරතුරු සඳහා පිවිසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. අපි නැවත ඔබ හමුවන්නේ හෙට උදෑසන 6ට. ඔබට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.